අඩු පිල්ටි ඔබ හිතවුවද උඹ නිකන් මේ පාතාල සීන් දැම්ම කියලා ඔබ හෙන වැඩ කියලා ඔබ වැඩෙන්න නෙමෙයි යකෝ මට නම් තෝ පේන්නේ හෙන නොට්ටිගේ පුතෙක් කියලා හරිද ආන් ඒකයි මන්නම් හිතන්නේ තොගේ ගැන තොගේ හැටි බලපන්කෝ ඩිස් එක එළියට ආවට පස්සේ තෝ හැංගෙන්න පාරවල් හොයපන් හරිද නැත්තම් ගිහිල්ලා හැංගියන් තොගේ ගෑණිගේ සාය අස්සේ ඔළුව දාලා තෝ ගහන්න ওই ඩිස් වගේ නෙමෙයි යකෝ අපි ගහන්නේ හරිද තෝ ඔය මොන සිපයි ඩිස්ද ගහන්න කියපන් ඈ තෝ හිතන්නේ තෝ හෙන සල්ලිකාරයෝ ටිකක් වටේ දාගෙන ඩිස් එකක් ගැව්වා කියලා තෝ හෙන පොර කියලාද තෝ පොර නෙමෙයි යකෝ තෝ මට නම් පේන්නේ තෝ හෙන ගෝතෙක් කියලා හරිද මේ ඩිස් එකක් නෙමෙයි ගැව්වේ මේ නිකන් නෝමල් රෙකෝඩ් එකක් ගෙනාවේ හරිද උඹට දැනුවත් වෙන්න ගෙනාවේ හෙට අනිද්ද වෙද්දි තෝගේ ඔය ඇඟේ මයිල් කෙලින් වෙයි ඩිස් එක එළියට ආවට පස්සේ ගානට ලස්සන වැඩක් කළා තියෙන්නේ ඔබ බලපන් ඔබට පාරේ බහින්න බැරි වෙන්න ගන්න. තෝගේ ඔය තියෙන නම්බුව කුඩු කරලා අතාරින්නේ. යකෝ මම කැන්ඩියා සේල. හරිද? තොට සල්ලි තිබ්බට මන් නම් බය නෑ. හරිද? මට කෙලින් හිට ගන්න කොන්ද පන තියෙනවා. ඒකින්ද ඔබ නිකන් සද්ද බද්ද දාන්න දෙන්න එපා කියලා මං කලින්ම කියලානේ පිල්ටි තිබ්බේ උඹට. ඔබ කෙලව ගත්තා. ඔබගේ පට්ටම ලොකුවටම ගලවලා අතාරින්නේ. උඹට ගහනවා ගැහිලා බලපන් මේ ලෝකේ කිසිම එකෙක් ගහපු නැති විදියට මං තොට ගහන්නේ. තෝ දන්නේ මගේ ඇටි. යකෝ මම කැන්ඩියා සේල. හරිද?